ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ PHP වල තියෙන තවත් ස්ටේට්මන්ට් එකක් ගැන. මේ ස්ටේට්මන්ට් එකට අපි කියන්නේ switch case statement කියලා. හරි. ප්‍රොග්‍රෑම් මීට කලින් JavaScript වගේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් තියෙනවා මේ ගොඩාක් හුරුපුරුදු ස්ටේට්මන්ට් එකක්. PHP වලදී මම මේ කියන්න කොහොමද පාවිච්චි වෙන්නේ කියලා. ඇත්තටම ගොඩක් ලේසි. ස්විච් කියන එකේදී අපි ඉස්සෙල්ලාම පාවිච්චි කරනවා කීවර්ඩ් එකක් ස්විච් කියලා. ඊට පස්සේ ඔයාට කිසියම් වේරියබල් එකක් එහෙම නැත්නම් එක්ස්ප්‍රෙෂන් එක මෙන්න මෙහෙම බ්‍රැකට් එක ඇතුලේ ඇතුළත් කරන්න පුළුවන්. ඊළඟට ස්විච් කේස් කියන අපේ ඊළඟ ස්ටෙප් එකට යන්න පුළුවන්. මේක ටික වෙලා කරද්දී ඔයගලන්ට තේරෙයි මේක නම් if ස්ටේට්මන්ට් එක වගේ නේද කියලා. හැබැයි මෙතනදී පොඩි වෙනසක් තියෙනවා ස්විච් කේස් ස්ටේට්මන්ට් එකේ. මම මොකක්ද කියලා කියන්න. මම උදාහරණයක් විදිහට ගන්නම්කෝ වේරියබල් එකක් මුලින් අපි ගමුකෝ $name කියලා. හරි. නැත්නම් $num කියලා ගමු. $num සමානයි 10. හරි. එතකොට $num = 10. ඒතර අපි ස්විච් එකේ වරහන් තුල දාන වරහන් ඇතුළේ ස්විච් කියන ස්ටේට්මන්ට් එකේ වරහන් දෙක අතර මත දාන්නේ අර අපේ වේරියබල් එක. දැන් මගේ නම් $num. හරිද? ඊළඟට case කියන්නේ මෙන්න මේක. අපි හිතමුකෝ මෙහෙම case number 1 then echo the number is 1. හරි. මේකේ වෙන්නේ මෙහෙම වැඩක්. දැන් switch num කිව්වහම අපි num ට කිසියම් value එකක් assign කරලා තියෙන්නේ. එතකොට මේකේ වෙන්නේ case කියන value එකට සමාන වුණාම ඒ අදාළ output එක එනවා. ඒ කියන්නේ මේකේ නම් switch num. ඒ කියන්නේ num කියන එක එක වුණොත් the number is 1 කියලා output එනවා. හරි. දැන් මේක නම් බෑවිලා 10නේ. ඒතකොට 10 එකට සමාන නැහැ. ඒ හින්දා මේක නම් කිසි output එකක් එන්නේ නැහැ. මම මොනවා කරලා පෙන්නන්න. save කරලා අපි run කරොත් එහෙම save කරලා run කරොත් එහෙම output එකක් එන්නේ නැහැ. ඒ මම මේකේ num කියන එක එක කළා run කළොත් the number is 1 කියලා අපිට output එක එනවා. ඒත් ඔය විදිහට අපිට ඕන තරම් case statement පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි case statement එක පාවිච්චි කරද්දී හැම වෙලෙම එක case statement එක statement එකට යද්දි break එකක් දාන්න. break. හරි. ඊට ඔයාලට ඊළඟ case statement එකට යන්න ඕන නම් එතනින් යටට අපි ගෙලින්ම case අපි තුමු number 2 කියලා. number 2 semicolon echo the number is 2. හරි. ඒ විදිහට ඔයාලට ඕන තරම් break statement දාලා case statement use කරන්න පුළුවන්. අපි හිතමුකෝ මෙහෙම case 10. හරි. case 10 then echo the number is 10. හරි. ඔයගේ අපිට ඕන තරම් දාන්න පුළුවන්. හිතමු එක break කියලා. හරි. මම මෙතන number 2 දැම්මොත් number 2 දාලා save කරලා run කළොත් අදලා මෙතන මේවා save කරලා දුන්නා නේ හරි. නැත්නම් ඕගොල්ලන්ට output එන්නේ මේ වගේ එකක් එන්න පුළුවන්. දැන් හරි. දැන් එනවා number is 2 කියලා එනවා. හිතන්නකෝ මම දැම්මා num එක 10 කියලා. එතකොට එනවා මට උත්තරේ the number is 10. නැත්නම් මෙතන ආට පුළුවන් මේක 10 කියලා ටෙක්ස්ට් එකක් දාන්න. එතකොට මේකේ 10 කියලා එනවා. තව මේකක් තියෙනවා default කියන statement. ඒ කියන්නේ කිසිම අගයකට සමාන වෙන්නේ නැත්තම් default statement එකට අපිට යනවා default. හරි. default statement එකේදී වෙන්නේ මොකද්ද කියලා මම තේරෙනවද කියලා. echo the number is nothing. ඊළඟට අන්තිමේදී break statement එක. හරි. default statement එකේදී වෙන්නේ දැන් case 1 ආවොත් the number is 1 කියලා එනවා. ඒ කියන්නේ num කියන variable එක 1 කියන value එකට equal වුණාට පස්සේ the number is 1 කියලා එනවා. වගේ num කියන එක 2 වුණාට පස්සේ number is 2 කියලා එනවා. num කියන එක 10 වුණාට පස්සේ the number is 10 කියලා එනවා. හැබැයි හිතන්නකෝ මේ කිසිම value එකක් මේ දී දෙන කිසිම value එකකට මේ num කියන එක සමානුන්නේ නැහැ කියලා. num කියන එක සමානුන්නේ නැත්නම් මේ default කියන එකට තියෙන දේ වෙන්නේ. උදාහරණයක් විදිහට මම ගත්තොත් මෙතන ගමුකෝ
මම ගන්නම්කෝ 90 කියලා 90 කිව්වම මෙතන case 1 වලත් නැහැ case 2 වලත් නැහැ case 10 වලත් නැහැ default එකට තමයි එන්නේ. ඒතකොට මේ හරිනම් output වෙන්න ඕනේ the number is nothing කියලා. sorry anyway semicolon එකක් එන්න ඕනේ. හරි දැන් හරි. the number is nothing. ඔය විදිහට මම මෙතනින් 8 ගහුවත් 8 type කරත් එන්නේ default එකට තියෙන code එක කියන්නේ number is nothing. හරි. එහෙනම් ඔය තමයි switch case statement එක.